ආයිබෝවන් ඔයාලා හැමෝටම Cake and Shapes YouTube channel එකට වෙනදා වගේම ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් කේක් එකක් හදන්න ඇති තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. ස්පයිඩර්මෑන් තීම් එකට හදාගත්ත මේ කේක් එක තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. එයා බ්‍රෂ් ටෙක්නික් එක යූස් කරලා තමයි අද මම මේ කේක් එක ඩෙකොරේට් කරගන්න හදන්නේ. ඉතින් එයා බ්‍රෂ් ටෙක්නික් එක යූස් කරලා ස්පයිඩර්මෑන් තීම් එකට කප් කේක්ස් ඩෙකොරේට් කරගන්න විදිය මීට කලින් ඕගලන්ට මම වීඩියෝ එකකින් ගෙනාවා. ඒකත් බලන්න. මේ කේක් එක කිලෝ එකමාරේ කේක් එකක්. ඉතින් අඟල් 7 තැටි 3ක් භාවිතා කරලා තමයි මම මේ කේක් එකේ උස අරගෙන තියෙන්නේ. ඉතින් අඟල් 7 තැටියට මම ග්‍රෑම් 500 තමයි භාවිතා කළේ. සාමාන්‍යයෙන් අඟල් 6 තැටිය තමයි ග්‍රෑම් 500ට භාවිතා කරන්නේ. ඒ වුණාට මම මගේ කේක් වලට ග්‍රෑම් 500ට අඟල් 6 තැටිය සහ 7 තැටිය දෙකම භාවිතා කරනවා. අඟල් 7 තැටිය භාවිතා කරාම මට කේක් එක හොඳට පළලට හදාගන්න පුළුවන්. ඉතින් මේ කේක් එකේ උස අඟල් 6ක් තියෙනවා. ඒ වගේම පළල අඟල් 7යි. කේක් කලාවට ආධුනික ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතලා තමයි මේ විස්තර ටික කිව්වේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මුලින්ම මම කේක් එක ක්‍රම් කෝට් කරලා පැය 2-3ක් ශීතකරණයේ පහළ කොටසේ තියලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඉතින් දැන් රූම් ටෙම්පරේචර් එකේ විනාඩි 15ක් විතර තියලා ඊට පස්සේ තමයි ෆොන්ඩන්ට් වලින් කවර් කරන්න හදන්නේ. ඉතින් කේක් එකක් නිවැරදිව ක්‍රම් කෝට් කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් මම කලින් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එකත් මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. මම දැන් මේ විදිහට ෆොන්ඩන්ට් එක රෝල් කරගන්නවා. ෆොන්ඩන්ට් එක රෝල් කරගන්න කලින් මේසෙ උඩට හොඳින් කෝන්ෆ්ලවර් දාගන්න ඕනේ. එතකොට ෆොන්ඩන්ට් එක මේසෙ ඇලෙන්නේ නැහැ. ඉතින් මේ වගේ රවුම් ආකාරයට තමයි අපි ෆොන්ඩන්ට් එක හොඳින් රෝල් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට රෝලින් පින් එක ආධාරයෙන් ෆොන්ඩන්ට් එක කේක් එක උඩට දාගෙන මම කේක් එක ෆොන්ඩන්ට් එකෙන් කවර් කරගන්නවා. ඔන්න ඉතින් මේ විදිහට මම කේක් එක කවර් කරගත්තා. දැන් අපි බලමු කේක් බෝඩ් එක කවර් කරගන්නේ කොහොමද කියලා. ෆොන්ඩන්ට් එක මම නේවි බ්ලූ කලර් එකෙන් තමයි කලර් කරගෙන තියෙන්නේ. ඉතින් කේක් එක බේක් කරන්න ගත්ත අඟල් 7 තැටියෙන් මේ විදිහට මැදින් රවුමක් මම අයින් කරනවා. ඊට පස්සේ වැඩිපුර කොටස් ටික කපලා අයින් කරලා රෝලින් පින් එක ආධාරයෙන් කේක් බෝඩ් එක උඩට ෆොන්ඩන්ට් එක දාගෙන කේක් බෝඩ් එක කවර් කරගන්නවා. දැන් ගෑවිලා තියෙන කෝන්ෆ්ලවර් ටික වතුර ටිකක් ආධාරයෙන් මේ විදිහට පිරිසිදු කරගන්නවා. මේ තියෙන්නේ මම භාවිතා කරන යා බ්‍රෂ් එක. ඉතින් මම කලින් සඳහන් කළා වගේ ස්පයිඩර්මෑන් කප් කේක්ස් ඩෙකොරේට් කරන වීඩියෝ එකේ එයා බ්‍රෂ් එක ගැන සම්පූර්ණ විස්තරයක් තියෙනවා. එයා බ්‍රෂ් එක භාවිතා කරන්නේ කොහොමද? ඒ වගේම භාවිතා කරාට පස්සේ එයා බ්‍රෂ් එක ක්ලීන් කරන්නේ කොහොමද? ඒ හැම විස්තරයක්ම කප් කේක්ස් ඩෙකොරේට් කරන වීඩියෝ එකේ තියෙනවා. ඉතින් ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා. ඔයාලා ඒක බලන්න. ඒ වගේම මේ විදිහට මම සයිස් කීපයකින් බලාකුළු කීපයකුත් කපා ගත්තා. අද මම භාවිතා කරන්නේ නේවි බ්ලූ කලර් එක. ඉතින් මුලින්ම මේ විදිහට එයා ගන්න එකේ ලිඩ් එක ඕපන් කරලා මම ලික්විඩ් එක දාගන්නවා. ඉතින් මේකෙන් භාගයක් විතර පිරෙන්න තමයි මම ලික්විඩ් එක දාගන්නේ. අපි වතුර මික්ස් කරන්නේ නැහැ. තනිකර ලික්විඩ් එක විතරයි භාවිතා කරන්නේ. දැන් මේ විදියට මැෂින් එක ඔන් කරලා ටිෂු පේපර් එකක් අරගෙන අපි කලර් එක චෙක් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මුලින්ම කළු පාට තමයි ස්ප්‍රේ වෙන්නේ. ඉතින් මං කලින් භාවිතා කළේ කළු පාට. ඒක නිසා එයා ගන්න එකේ රැඳිලා තීච්ච පාට ස්ප්‍රේ වෙනවා මුලින්ම. ඒක නිසා එකපාරටම කේක් එකට ස්ප්‍රේ කරන්න කලින් මේ විදියට චෙක් කරලා බලන්න ඕනේ. දැන් මං මේ විදියට වලාකුළක් කේක් එක උඩින් තියලා වලාකුළ වටේට ස්ප්‍රේ කරගන්නවා. ස්ප්‍රේ ගන් එකේ උඩ තියෙන පොඩි කෑල්ල ඇඟිල්ලෙන් පස්සට තද කරාම තමයි කලර් එක ස්ප්‍රේ වෙන්නේ. ඉතින් ඔයා ඇඟිල්ල ලාවට තද කරොත් ඔයාට කලර් එක ලයිට් ෂේඩ් එකක් ගන්න පුළුවන්. ඇඟිල්ල තදින් තද කරොත් ඩාර්ක් ෂේඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම මුළු කේක් එක පුරාම වලාකුළු ෂේඩ් එක print කරගන්නවා.
ඔයාලට පේනවා ඇති ෆොන්ඩන්ට් එකේ පොඩි තෙත් ගතියක් තියෙනවා. වලාකුළ ෆොන්ඩන්ට් එකට ඇලෙනවා. ඉතින් ස්ප්‍රේ කරලා ඉවරනාට පස්සේ කේක් එක ක්ලීන් කරන්න බැරි නිසා මම මුලින්ම වතුර ටිකක් ආධාරයෙන් කේක් එකේ තියෙන කෝන් ෆ්ලවර් ටික ක්ලීන් කරගත්තා. ඒක නිසා තමයි ෆොන්ඩන්ට් එක මේ විදිහට පොඩ්ඩක් තෙත් වෙලා තියෙන්නේ. ඉතින් ක්ලීන් කරලා විනාඩි 10ක් විතර ගියාට පස්සේ තමයි මම ස්ප්‍රේ කරන්න පටන් ගත්තේ. මේ විදියට මම කේක් එකේ උඩ කොටසත් ස්ප්‍රේ කරගන්නවා. කේක් එකේ උඩ කොටස මම ගොඩාක් ලයිට් ෂේඩ් එකකින් තමයි කලර් කළේ. ඉතින් මේ විදියට තමයි කේක් එකේ උඩ කොටස මම කලර් කරගත්තේ. දැන් මේ වගේ ෆොන්ඩන්ට් රවුන්ඩ් දෙකක් ඕන වෙනවා මට. මේ ෆොන්ඩන්ට් එකට මම හොඳට ටයිලෝ සෙට් කරලා තියෙන්නේ. ඒ වගේම මට බාබකියු ස්ටික්ස් දෙකකුත් අවශ්‍ය වෙනවා. දැන් මේ විදිහට වතුර ටිකක් ගාලා බාබකියු ස්ටික් දෙක ආධාරයෙන් මම මේ රවුන්ඩ් දෙක අලව ගන්නවා. දැන් මේක විනාඩි 15ක් 20ක් විතර හොඳින් වේල ගන්නවා. ඊට පස්සේ නේවි බ්ලූ කලර් එකෙන්ම අඟල් 2මාරක් විතර උසට පටියක් මම මේ වගේ කපා ගත්තා. ඒ වගේම මට මේ වගේ half sheet කොලයකුත් ඕන වෙනවා. ඉතින් කොලේ උඩින් මේ විදිහට මම පටිය තියලා බිල්ඩින් වල ස්වරූපය එන විදිහට පිහියක් හෝ රූලක් ආධාරයෙන් මේ විදිහට කපා ගන්නවා. මේ විදිහට තමයි මම ෆොන්ඩන්ට් තීරුව කපා ගත්තේ. ඉතින් මේකේ ඕන පැත්තක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මට අවශ්‍ය පැත්තේ වතුර හොඳින් ගා ගන්නවා. දැන් කොලේ වැඩිපුර කොටස් මේ විදිහට කපලා ඉවත් කර ගන්නවා. ඉතින් කොලයක් භාවිතා කරන්න හේතුව තමයි මට මේ ෆොන්ඩන්ට් තීරුව ඉතාල ලේසියෙන් කේක් එකට අලව ගන්න හැකියාව ලැබෙනවා. ඔයාලා බලන්නකෝ කොහොමද කරන්න කියලා. දැක්කනේ කොහොමද ලේසියෙන්ම අලවගත්තේ කියලා. කොලේ භාවිතා කරේ නැත්නම් අපි ෆොන්ඩන්ට් තීරුව අතින් ගන්නකොට තනින් තනින් ඉරෙන්න පුළුවන්. දැන් ඉතින් මේ විදියට සම්පූර්ණ කේක් එක වටේටම අලව ගන්නවා. වතුර පින්සල කේක් එකේ ගෑවෙන්නේ නැති විදිහට මේ වගේ කෝන් ෆ්ලවර් ටික පිරිසිදු කරගන්න. අලු පාටින් මේ විදිහට ගොඩාක් තුනියට ෆොන්ඩන්ට් කෑල්ලක් රෝල් කරගත්තා. දැන් රූලක් භාවිතා කරලා මේ වගේ හීනි පටි ටිකක් කපා ගන්නවා. ඉතින් ඒ වගේම ගොඩාක් අයට තියෙන තවත් ගැටලුවක් තමයි අලු පාටින් ෆොන්ඩන්ට් එක කලර් කරගන්නේ කොහොමද කියලා. ඉතින් කළු පාට ෆොන්ඩන්ට් කෑල්ලක් ගත්තොත් ඒ වගේ දෙගුණයක් නැත්නම් තුන් ගුණයක් සුදු පාට ෆොන්ඩන්ට් ගන්න. ඊට පස්සේ ඒ දෙකම එකට මික්ස් කරන්න. ඊට අමතරව ඔයාට ගොඩක් ලාලු පාට ඕන නම් තවත් සුදු පාට කොටස් කීපයක් එකතු කරන්න. දැන් මේ විදිහට මම ෆොන්ඩන්ට් තීරු කීපයක් කපා ගත්තා. ඊට පස්සේ මේක මං චූටි ෆොන්ඩන්ට් කෑලි වලට කපා ගන්නවා. මට අවශ්‍ය ප්‍රමාණයට මම මේ විදිහට චූටි කෑලි කපා ගත්තා. ඊට පස්සේ මම මේක එඩිබල් සිල්වර් ඩස්ට් එකෙන් කලර් කරන්නයි යන්නේ. ඉතින් මේ වගේ කුඩා කොටස් අරගෙන පින්සලක් ආධාරයෙන් උත් ඕගොල්ලන්ට මේක කලර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි ප්ලාස්ටික් කෝප්පයක් අරගෙන මේ කෑලි ටිකයි එඩිබල් ඩස්ට් එකකුයි දාලා හොඳින් කවලම් කරන්න. මේ ඕනම විදියකට ඔයාලට මේ කෑලි ටික කලර් කරගන්න පුළුවන්. දැන් අපි කලින් හදලා වේලෙන්න තියපු ෆොන්ඩන්ට් රවුම අරගෙන මේ විදියට මම යා බ්‍රෂ් කරගන්නවා. ඔයාලට පාට වැඩියෙන් අවශ්‍ය වෙනකොට ඇඟිල්ල තදින් තද කරන්න. ඔයාලට පාට අඩුවෙන් අවශ්‍ය වෙනකොට ඇඟිල්ල ලාවට තද කරන්න. දැන් මං විල්ටන් බ්ලැක් කලර් එක තමයි භාවිතා කරන්නේ. මේක ජෙල් කලර් එකක්. ඉතින් ඔයාලට ලික්විඩ් කලර් එකකින් උනත් මේ විදියට පුංචියට කුරුල්ලු ටිකක් ඇඳ ගන්න පුළුවන්. මේ තියෙන්නේ ස්පයිඩර්මෑන්ගේ නෝමල් ප්‍රින්ට් අවුට් එකක්. සාමාන්‍යයෙන් අපි කේක් වලට භාවිතා කරන්නේ එඩිබල් ප්‍රින්ට්ස් නේ. ඒත් මට එඩිබල් ප්‍රින්ටිං ෆැසිලිටි එක නැති නිසා මම මේ විදියට නෝමල් ප්‍රින්ට් අවුට් එකක් ගත්තා. ඉතින් මේකේ උස අඟල් 4ක් විතර වෙනවා. මේ විදියට මම පික්චර් එක වටේ කපා ගන්නවා. ඉතින් ඊට පස්සේ අපි මේ පින්තූරය ලැමිනේට් කරගන්නත් ඕනේ. ඔයාලට සාමාන්‍ය විදියට ලැමිනේට් කරගන්නත් පුළුවන්.
එහෙම ලැමිනේට් කරනවා නම් print out එක ගත්තට පස්සේ ලැමිනේට් කරලා ඊට පස්සේ මේ විදියට වටේ කපා ගන්න. ඉතින් මම වතුරෙන් අලවන නිසා එහෙම ලැමිනේට් කරාම ෆොන්ඩන්ට් එකට ඇලවෙනවා ටිකක් හොරයි. ඒත් ඔයාලට edible glue එකක් භාවිතා කරොත් ලේසියෙන්ම අලව ගන්න පුළුවන්. edible glue කියන්නේ මිල අධික ගම් වර්ගයක්නේ. ඉතින් අපිට කඩෙන් ගන්න අවශ්‍ය නැහැ. ගෙදරදීම ටයිලෝස් පවුඩර් ටිකක් ආධාරයෙන් ඉතාමත් ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඉතින් edible glue එක හදාගන්න link එක මම පහත description box එකේ දාන්නම්. ඒකත් ඔයාලා බලන්න. මේ විදියට මම පින්තූරේ වටේ කපා ගත්තා. ඉතින් ඔයාලා දැකලා ඇති බුක් ෂොප් වල තියෙනවා පොඩි අයගේ පොත්වලට පිට කවර දාන transparent sticker එකක් මේ වගේ. ඉතින් මේක භාවිතා කරලා තමයි මම මගේ කේක් වලට භාවිතා කරන පින්තූර ගෙදරදීම ලැමිනේට් කරගන්නේ. මම මේ විදියට පින්තූරේ දෙපැත්තම මේ ස්ටිකර් එකෙන් අලව ගන්නවා. මේ විදියට ලැමිනේට් කරගත්තාම ඉතාමත් පහසුවෙන් වතුර භාවිතා කරලා ෆොන්ඩන්ට් එකට අලව ගන්න පුළුවන්. සුදු පාටින් මේ විදියට ෆොන්ඩන්ට් එක ටිකක් ඝනකමට මම රෝල් කරගත්තා. ඊට පස්සේ මේ විදියට වතුර ටිකක් ගාලා බාබකියු ස්ටික් එකක් මැදින් තියලා පින්තූරේ මම අලව ගන්නවා. ඊට පස්සේ පින්තූරේ වටේට මේ විදියට කපා ගන්නවා. කඩින් ලැමිනේට් කරගත්ත පින්තූරයක් නම් edible glue ආධාරයෙන් ඔයාලට මේ විදියට අලව ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති බාබකියු ස්ටික් එක මේ විදිහට එළියට පේනවා. ඒක නිසා තවත් ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන ඒ විදිහටම අපි අලව ගන්නවා. දැන් මං තවත් විනාඩි 10ක් 15ක් මේක වේලෙන්න තියෙනවා. අද මම භාවිතා කරන්නේ මේ ලෙටර් කටර් එක. ඉතින් මේ ලෙටර් කටර් එක භාවිතා කරන්න ටිකක් විතර අමාරුයි. අපි එහෙනම් බලමු ලේසියෙන්ම කොහොමද මේ ලෙටර් කටර් එක භාවිතා කරන්න කියලා. ඉතින් මේ ලෙටර් කටර් එක භාවිතා කරනකොට පොඩි ෆොන්ඩන්ට් කෑලි තමයි අපි ගන්න ඕනේ. ඉතින් ෆොන්ඩන්ට් එකේ මේ විදියට හොඳින් කෝන් ෆ්ලවර් තවර ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදියට අපිට අවශ්‍ය ලෙටර් එක ෆොන්ඩන්ට් කෑල්ල උඩින් තියලා හොඳින් කපා ගන්න ඕනේ. අකුරු හොඳින් කපා ගත්තට පස්සේ මේ විදියට කීප සැරයක් මේසයට තට්ටු කරන්න. එතකොට ලේසියෙන්ම අකුර ගැලවිලා එළියට එනවා. විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේ ටූල් එක භාවිතා කරනකොට ෆොන්ඩන්ට් එකේ හොඳින් කෝන් ෆ්ලවර් ගාගෙන තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ෆොන්ඩන්ට් එක ටූල් එකේ ඇලෙනවා. ඉතින් ඒ විදියට මට අවශ්‍ය ලෙටර් ස්ටිකර් කපා ගත්තා. දැන් navy blue color ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන අකුරු ටික ඔක්කොම ඒක උඩින් අලවලා මේ විදියට name banner එක හදා ගන්නවා. ඔන්න ඉතින් මේ විදිහට තමයි මම කේක් එක ඩෙකරේට් කරලා ඉවර කරගත්තේ. වීඩියෝ එක පුරාවටම මාත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට ගොඩාක් ස්තුතියි. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.